අයිබෝන් මගේ YouTube channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ වම්බටු මෝජුවක් හදාගන්න හැටි තමයි කියලා දෙන්න යන්නේ. ඉතින් ඒකට අවශ්‍ය කරනවා බටු අවශ්‍ය වෙනවා ලුණු, කරපිංචා, මිරිස් කුඩු, කෑලි මිරිස්, විනාකිරි, සීනි, අමු මිරිස්, රතු ලුණු. එතකොට බැදීමට මම තෙල් ටිකක් අවශ්‍ය කරනවා. මේ වෙනුවට ඔයගලන්ට බීලු උණු පාවිච්චි කරන්න පුළුවන්. මම මේ ටික හදිසි හරි මදි වුණොත් එම්ම බීලු උණු ගෙඩියකුත් දාන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අපි ඉස්සෙල්ලාම බලමු මේක කොහමද අපි බටු ටික කපා ගන්න කියලා. ඔව් දැන් මම මේ රතුළු උණු ටික බීලු උණු ගෙඩි දෙකකුත් මම ලෑස්ති කරගත්තා අමු මිරිස් ඒ ටික දැන් අපි කපා ගන්න යන්නේ. බටු එක මම අන්තිමට තමයි කපන්නේ මොකද ඒක කහට පිපෙන හින්දා. අපි දැන් බලමු මම ඕගලන්ට පෙන්නන්නම් ඉස්සෙල්ලාම මේක කොහොමද කපා ගන්න කියලා. ඊට පස්සේ මම අතුරු ටික වීඩියෝ එක නතර කරලා මම ඉක්මනින් කපා ගන්න ඕගලන්ට මේක පෙන්නන්න. මම දැන් මේ රතුළු උණු වල මේ පොඩි ගෙඩි මේ විදියටම දානවා. ලොකු ගෙඩි මම සාමාන්‍යයෙන් හිතුවේ දෙකට පොඩ්ඩක් පලා ගන්නම් කියලා. මෙන්න මේ වගේ මේ විදියට මම කපා ගන්නවා ලොකු ගෙඩි විතරයි. මේ මම මේ විදියටම දානවා. මම බීලු උණු එක මම මේ විදියට කපාගෙන මං හිතුවේ ටිකක් මෙන්න මේ සයිස් එකට මම කපා ගන්නවා. මං අමු මිරිස් ටික මේ විදියට කපා ගත්තා. මම ඔයගලන්ට ඒක පෙන්නන්නම්. මං කපලා ලෑස්ති කරගත්තා මොකද වෙලා යන්නේ ඉන්න. ඔයගලන් බලා ගන්න මං කරන විදිය. මම මේ අමු මිරිස් කරල් වල මේ නැට්ට මෙන්න මේ විදියට පොඩ්ඩක් හිටින්න කපා ගත්තා. ඊට පස්සේ මම මේක පොඩ්ඩක් දුර මේ වගේ පොඩි මේ විදියට කැප්පුවක් දා ගන්නවා. මේ විදියට තමයි මං අනිත් ටික ඔක්කොම කපා ගත්තේ. එහෙම නිකන් චූටි කැප්පමක් දාගන්න මේ විදියට. ඊට පස්සේ මේකේ පොඩ්ඩක්වත් අපිට වතුර තියෙන්න බෑ. අපිට ගොඩක් දවස් තියාගන්න පුළුවන් මේ වතුර හොඳටම බේරෙන්න. මම මේ ටිෂු එකක් තියාගෙන ඉන්නවා. මේකෙත් මම මේ විදියටම ටිෂු එකක් දාලා තියාගත්තා. ඊට පස්සේ තමයි අපි දැන් බටු ටික කපා ගන්න ඕනේ. අපි දැන් බටු ටික කපන හැටි මම ඔයාලට පෙන්නන්නම්. මේක අන්තිමට කපන්න කිව්වේ මොකද බටු වල කහට පිපෙනවා නිතේ නිසා මම ඒක අන්තිමට කපා ගන්න තියාගත්තා. ඉතින් අපි මේ විදියට මම මේක හොඳින් හොදලා හොඳින් පිහදාගෙන තියෙන්නේ. දැන් මම මේක දැන් ඕගලන්ට නම් අර ලංකාවේ තියෙන චූටි හීනි බටුනේ ඒක නම් ඕගලන්ට ඉතාමත් ලේසියෙන් කපා ගන්න පුළුවන්. මම ඉතින් අද මෙන්න මේ විදියට තමයි චුට්ටක් කපා ගන්න හිතුවේ තීරු තීරු වගේ. එතකොට පොඩ්ඩක් ඝනකමත් නැතුව තුනිත් නැතුව ඔගලන් හොඳින් බලන්න බටු කපනකොට පහුව ඉන්න පුළුවන්. ඒ නිසා මේ පරිස්සමෙන් කපා ගන්න මෙන්න මේ විදියට මම කපා ගත්තා. මම ඉස්සෙල්ල තව ගෙඩි දෙකක් මම මෙන්න මේ විදියට කපාගෙන තියෙන්නේ මේ සයිස් එකට. සාමාන්‍යයෙන් අපිට කෑල්ලක් මෙන්න මේ වගේ ප්‍රමාණයට කපා ගන්න ගොඩක් ඊනිත් නැතුව ලොකුත් නැතුව මේ විදියට මම කපා ගත්තා. මේක තුන්නට වගේ කපා ගන්නවා. අපි මේ වැඩේ ඉක්මනින් කරගන්න ඕනේ මොකද ඔයාලට පේනවද දැනටමත් නිකන් කහටක් වගේ ඇවිල්ලා තියෙනවා. ඒ නිසා ඔයගලන් කලින් මේක කපා ගන්නවා නම් ඔයගලන් පොඩ්ඩ මේක කහ ටිකක් දාලා අත ගා ගන්න. අපිට දැන් තියෙන්නේ මේ ටික ඉක්මනින් බැද ගන්න ඕනේ. මම මේ වගේ මැටි හැලියකට මේ වගේ ටිෂුස් ටිකක් දාලා බටු ටික බැදලා ඒ කියන්නේ බන්දින ඔක්කොම දාන්න මේ වගේ හට්ටියක් මම ලෑස්ති කරගෙන ඉන්නවා. අපි දැන් බැදගමු. ඔව් මගේ දැන් තෙල් එක හොඳින් උතුරනවා. මම දැන් බටු ටික මේ විදියට දාගන්න. එකපාරට ඕගලන් ගොඩාක් දාගන්න එපා. එතකොට බටු ටික පෙඟෙනවා. තව මදි. අපි තව චුට්ටක් බැද ගන්න ඕනේ. මේ ඕගලන්ට පේනවද පාට? තව චුට්ටක් අපි බැද ගන්න ඕනේ. ගොඩක් කර කර ගන්න එහෙම එපා. ඊට පස්සේ තිත්තක් එනවා. මං හිතන්නේ දැන් අපි අයින් කර ගන්න ඕනේ. මේ ඕගලන්ට පේනවද? ලස්සන පාටක් ඇවිල්ලා තියෙනවා. හොඳින් තෙල් බේර ගන්න ඕනේ. මං ටිෂු කෑල්ලක් දාලා තියෙන්නේ ඒකයි හොඳින් තෙල් උනන්න. දැන් අපි ඊළඟට අපේ ලුණු ටික තමයි අපි බැද ගන්න ඕනේ. අපි දැන් ලුණු බැදගමු.
වෙන්දර ටිකක් අද කරගන්න. මේකී අපි අයින් කරගමු. මල් ලුණු ටික මේ වගේ ඇලියකට දාගත්තා. මෙන්න. දැන් ලුණු මම ඉස්සෙල්ලා ලුණු ලොකුවට කපපු ටික මම දැන් බැද ගන්නවා. මං ගින්දර චුට්ටක් අඩු කරා. ඒකින්ද පොඩ්ඩක් පරක් වුණා මේක බෙදරන්න. මම ඔයගලන්ට පෙන්නන්නම් කොයි වගේ පාට වගේ එනකොටද මේක අයින් කරගන්න ඕනේ කියලා. ගොඩ මේ අපි බෙදගන්නේ නැහැ. සාමාන්‍යයෙන් මේක මෙන්න මීට වැඩිය තව චුට්ටක් අපි බෙදුනම අයින් කරගමු. මේ දැන් ඇති මම අයින් කරගන්නවා දැන් මේක. ගින්දර ටිකක් මම අඩු කරගත්තා. ඊට පස්සේ අමු මිරිස් ටික තමයි බෙදගන්න ඕනේ. බොහොම පරිස්සමෙන් බැද ගන්න ඕනේ. අමු මිරිස්සල ඇට පුපුරන්න ඉඩ තියෙනවා. ඒ නිසා පරිස්සමෙන් ඔගලන් බැද ගන්න. මම මේ ටික අයින් කරගන්නම්. දැන් මම අමු මිරිස් ටික බැද ගන්න යන්නේ. මේ අමු මිරිස්සල පාට පොඩ්ඩක් වෙනස් වෙනවා. එතකොට බැදලා අයින් කරගන්න. මේක අමු ගතිය ගියාම නිකන් ලා පාටක් වගේ එනවා. අමුතු ලස්සන කොළ පාටක් එනවා. මේ වෙලාවට අපි අයින් කරගන්න ඕනේ. මේ ඔයගලන්ට පේනවා. වීඩියෝ එකේ නම් මට ඔයගලන්ට කොහොම පේනවද කියලා කියන්න බෑ. මෙන්න මේ විදියට එනකොට අපි අස් කරගන්න ඕනේ. ඒකත් මම මේ හැලියටම දාගන්නවා තෙල් බේරෙන්න. දැන් අපි ඉබ්බේ ගින්දර හොඳටම අඩු කරගත්තා. මම මේ ළඟ ටක් ගාලා මගේ කරපිංචා මම ලංකාවෙන් ගෙනාපු ඒවා ඒව වේවිලා තියෙන්නේ. ඉතින් ගොඩක් එහෙම බැරගන්න ඕනෙත් නැහැ. ටක් ගාලා මේ විදියට දාලා ගන්න තමයි තියෙන්නේ. අපි දැන් හැමදේම බැදගෙන ඉවරයි. දැන් අපි බලමු කොහොමද චාරුව වටු මෝචුව අපි හදාගන්නේ කියලා. දැන් මම මේකේ තිබ්බ බටු ටික මේ වීදුරු බෝල් එකට දාගත්තා. මොකද මම අද මේකේ තමයි බටු මෝජුව අනන්නේ. ඉතින් අපි ඉස්සල්ලාම කරන්න ඕනේ මේ විනාකිරි මේකට දාගන්නවා. ඊට පස්සේ මම මේකට කෑලි මිරිස් දාගත්තා. ඕගලන්ගේ රස අනුව හැමදේම එක් කරගන්න ඕගලන්ගේ කැමැත්ත අකමැත්ත අනුව. මම නම් පොඩ මේක සැරට හදන්නේ. ඒත් එක්කම මේකට මම ලුණු චුට්ටකුත් දාගත්තා. සීනි මට ඔයගලන්ට කියන්න බැරි වුණා මම මේකට අබ පේස්ට් එකකින් චුට්ටක් දාගන්නවා. ගොඩක් නෙමෙයි චුට්ටක් දාගන්නවා. ඔයගලන් කැමති නැත්නම් මේක අයින් කරන්න පුළුවන්. ඊට පස්සේ මේක මම හොඳින් මේ විදියට මිශ්‍ර කරගන්නවා. මේකට මම තව චුට්ටක් විනාකිරි දාගන්නවා. දැන් ඊට පස්සේ මම මේකට මගේ බටු ටික දාගන්නවා. මේ බලන්න කොච්චර තෙල්ද කියලා. මේ ටික ඔක්කොම මම ලොක් කරගත්තා. ඊට පස්සේ මේකට අපි දාගන්නවා ඉතුරු ඒවා ටික. බී ලුණු, රතු ලුණු ඔක්කොම මෙහෙම මම දාගන්නවා. ඊට පස්සේ මේක අපි හොඳින් මිශ්‍ර කරගන්න ඕනේ. කිසිම මිදියකින් මේකට වතුර එකතු කරගන්න එපා. එහෙම වුණොත් ඔයගලන්ට තියාගන්න හම් වෙන්නේ නැහැ ටික දවසක්වත් නරක වෙයි. ඔක්කොම හොඳට මේ අපේ යට තියෙන මේ සෝස් එක හැම විදියටම ගෑවෙන්න මේ විදියට අපි මිශ්‍ර කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයගලන් රස බලන්න ලුණු මදි නම් ලුණු දාගන්න, සැර මදි නම් සැර දාගන්න. I think මෙන්න මේ විදියට තමයි මම මගේ බටු මෝජුව හදාගන්නේ. ඉතින් මේ තියෙන්නේ මගේ රසම රස බටු මෝජුව. මං චුට්ටක් දැන් කාලා බලන්න යන්නේ. මතක තියාගන්න ඔගලන් මේක පුළුවන් තරම් පොල් කටු හැන්දකින් හරි ලී හැන්දකින් හරි කනකොට බෙදාගන්නකොට ගන්න බලන්න. මොකද මේකේ විනාකිරි තියෙන හින්දා ඇලුමිනියම් ඒව මේව හැඳි දාන්න එපා.
ඉතින් මම බලන්නම් මගේ වටු මෝජුව අද කොහොමද කියලා බලමු කාලා. රසම රසයි. මට පොඩ්ඩක් ලුණු මදි වගේ. මම නිසා පොඩ්ඩක් ලුණු චුට්ටක් එකතු කරනවා. ඉතින් හරිම රසයි. ඔයාලත් මේ බටු මෝජුව අවුරුද්දට හදලා බලන්න. ඉතින් තවත් මේ වගේම ලස්සන රසවත් කෑමකින් ඔයාලගේ නිවසට එන්න එතෙක් නවතින්නම් මම ඊවොන්.